මම මේ නායකයාට කියන්නේ අනේ ඔය පැරණි නේද ඒ රොඩු බොඩු ටික එකතු කර කර දඟලන්නේ නැතුව කෑම පාර්සල් 10ක් ගිහලා දෙන්න කොළොන්නාවට. මම මේ ඉල්ලන්නේ මේ ව්‍යසනේ මළමිනී මත නැගලා දේශපාලනය කරන්න ලෑස්තිද? කුරිරු බලාපොරොත්තු වලින් දේශපාලනය කරනවාද? විනාශයක් උදේ රාත්‍රී ප්‍රාර්ථනා කරන මනසකින් දේශපාලනය කරනවාද? ආණ්ඩුවත් එක්ක තියෙන ප්‍රශ්න දේශපාලනයෙන් බේරගන්න. ආණ්ඩුවත් එක්ක තියෙන ප්‍රශ්න ආර්ථික කඩාවැටීමෙන් බේරගන්න උත්සාහ කරන්න එපා. ආණ්ඩුවත් එක්ක තියෙන ප්‍රශ්න ජනතාවගේ ජීවිත විනාශ කරමින් බේරගන්න උත්සාහ කරන්න එපා. ආණ්ඩුවත් එක්ක තියෙන ප්‍රශ්න දේශපාලනයෙන් බේරගන්න. අපි ලෑස්ති. බලය ඡන්දෙකදි ගන්න. ඒකනේ තියෙන්නේ. ඊට වඩා මාවත් නෑ ඕගොල්ලන්ට. මං දැක්ක සමහර අය ලියනවා අන්තර්පාලනයකට සූදානම් වෙන්නලු විපක්ෂෙට. අන්තර්වාර ආණ්ඩුවකට ලෑස්ති වෙන්නලු. හරිද? පාර්ලිමේන්තුවල බලය ගන්නලු. මම මේ පාර්ලිමේන්තුව තමයි බලය තියෙන්නේ. මේ මූල්‍ය බලය, මේ ව්‍යවස්ථාව කැඩුවයි කියලා අධිකරණයෙන් තීන්දුව ලැබපු අය දැන් ව්‍යවස්ථාවක් ගැන අපිට කතා කරනවා. මම මේ නායකයාට කියන්නේ අනේ ඔය පැරණි නේද ඒ රොඩු බොඩු ටික එකතු කර කර දඟලන්නේ නැතුව කෑම පාර්සල් 10ක් ගිහලා දෙන්න කොළොන්නාවට.